කැස්සනේ මොනවා කරත් තාම කැස්ස අඩු කරගන්න බැරි වුණා නේද? ආයුර්වේද බෙහෙත් තියනවාද කියලා බලන්න පුළුවන්. 100% ආයුර්වේද ඖෂධ තමයි මේ තියෙන්නේ. තාවට්ටාතල් සෝගිරි පැණිය, බැල්නි පැණිය. කල්ගතු කැස්ස, උග්‍රේ ආබාධ, සෙම ගතිය වගේ නැති වෙන්න ඔයාලට මෙන්න මේ දෙක පාවිච්චි කරන්න පුළුවන්. දෙකම නෙමෙයි එකක් තමයි පාවිච්චි කරන්න ඕන. මේ දෙකම අපි ළඟ තියෙනවා. ඔයාලට ඇවිල්ලා කතා කරලා මේ දෙකෙන් එකක් ගන්න පුළුවන්. යක්කල ආයුර්වේදයෙන් තමයි ගන්න පුළුවන් වෙන්නේ. යක්කලට එන්න බැරි කෙනෙක් ඉන්නවා නම් පහත් සඳහා දුරකථන අංකයට WhatsApp message එකක් දාලා ඔයා ලංකාවේ කොහේ හිටියත් ගෙදරටම ගෙන්න ගන්න පුළුවන්.